Hello everyone, welcome to English Doubts YouTube channel. ඔන්න අද මම මේ වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්න යන්නේ ස්පෝකන් ඉංග්‍රීසි වලට අදාළ වටිනා කියන ටිප්ස් 6ක්. ඔයා කොච්චර ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාසස් ගියත් වැඩක් නැහැ. මෙන්න මේ ටිප්ස් 6 දන්නේ නැත්නම්. ඉතින් දිගටම රැඳිලා ඉන්න English Doubts YouTube channel එකත් එක්ක අපි බලමු මොනවද ඒ වටිනා කියන ටිප්ස් 6. Number 1. Be relaxed and positive. මේ be relaxed and positive එකෙන් කියන්නේ ඔයා ඉංග්‍රීසියෙන් කියාගෙන යද්දී ඔයා මොකක් හරි වැරද්දක් කරනවා. හිතමු grammar mistake එකක්. නැත්තම් මොකක් හරි වචනයක් ඔයාට අමතක වෙනවා. අන්න ඒ වෙලාවට ඔයාට මොකද හිතෙන්නේ? ඔයා කලබල වෙනවා. නැත්තම් බය වෙනවා. ඒ වෙලාවේදී ඔයා කලබල වෙන්න එපා. බය වෙන්න එපා. හිතන්න මේක අපේ භාෂාවක් නෙවෙයි. මේක වෙන රටක භාෂාවක්. සහ ඔයා එහෙම වැරද්දක් කරොත් අනිත් පුද්ගලයා තේරෙනවා මේ ඔයා තාම ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. ඔයා අතින් වැරදි වෙනවා. ඔයාගේ தත්ත්වය ඒ පුද්ගලයා ඔයා තේරුම් ගන්නවා. කවදාවත් කියන්න එපා මගේ ඉංග්‍රීසි එච්චර හරි නෑ. මට ඉංග්‍රීසි කතා කරන්න බෑ. අන්න ඒ වගේ negative thoughts, ඍණාත්මක අදහස් ඔයාගේ mind එකට දාන්න එපා. හැම වෙලේම හිතන්න මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. I can speak කියලා හිතන්න. හැම වෙලේම හිතන්න. සහ ඔයා කාත් එක්ක හරි කතා කරන්න යද්දි හැම වෙලේම හිතන්න එයා ඉංග්‍රීසි වලින් කතා කරන්න ඉස්සර වෙලා මට ඉංග්‍රීසියෙන් එයාත් එක්ක කතා කරන්න පුළුවන් හොඳයි. I can speak with him well. අන්න ඒ විදිහට හිතන්න. හිතලා පොසිටිව් වෙලා ධනාත්මක වෙලා කතා කරන්න පටන් ගන්න. හැම වෙලේම පොසිටිව් වෙන්න. Tip number 2. Learn phrases not just individual words. ඔයා ඉංග්‍රීසි වචන තනිවම ඉගෙන ගන්නවා නම් ඔයාට ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕනේ වුණාම ඔයාට සිද්ධ වෙනවා තනි වචන අරගෙන නිවැරදි වාක්‍ය පිළිවෙලට ඒ ටික සලස්වා ගන්න. ඒක ඇත්තටම ගොඩක් ලොකු කාර්යයක්. හැබැයි ඔයා ගාව phrases එහෙමත් නැත්නම් වාක්‍ය ඛණ්ඩ තියෙනවා නම් ඔයාට ඕනම අවස්ථාවකදී ප්‍රශ්න අහන්න සහ ඒ ප්‍රශ්න වලට පිළිතුරු දීමේ හැකියාව තියෙනවා. මම ඉංග්‍රීසි phrases ගැන වීඩියෝ කීපයක්ම කරලා තියෙනවා. ඒවායේ links පල්ලේ description එකේ දාන්නම්. සහ මෙතනින් ඔයාට කාඩ් එකක් වෙන්නයි මෙතනින් හරි පාට එක ක්ලික් කරලා බලන්න පුළුවන්. ඉතින් තනි වචන ගැන අවධානය යොමු කරන්නේ නැතුව සම්පූර්ණ phrases ගැන ඔයා ඉගෙන ගන්න. වාක්‍ය ඛණ්ඩ. ඒක තමයි tip number 2 එකෙන් කියන්නේ. tips number 3. listen to more English. බොහොමයක් ඉංග්‍රීසි ඉගෙන ගන්න කට්ටිය ඉංග්‍රීසි කියවනවා. නමුත් එයාලා ඉංග්‍රීසි වලට අහුම්කම් දෙන ප්‍රමාණය ගොඩක් අඩුයි. හිතන්න එංගලන්තයේ සුදු පැටියෙක් එයාගේ අම්මගේ බඩින් බිහි වෙලා ඊට පස්සේ එයා අවුරුදු 2-3ක් වගේ යද්දි හොඳටම ඉංග්‍රීසි කතා කරනවා. එයා ඒ අවුරුදු 2-3 යනකම් ඉංග්‍රීසි කියවුවද ඉංග්‍රීසි වෙනම ඉගෙන ගත්තද ග්‍රැමර් නැහැ. එයාලට එහෙම හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් උනේ එයාට ඇහිච්ච දේ පොඩි බබාට ඇහිච්ච දේ එයා ආපහු කිව්වා. අන්න ඒක තමයි ඔයාලත් කරන්න ඕනේ. ඔයාට ඇහෙන්න සලස්ව ගන්න. ඉංග්‍රීසි කියවන්නත් ඕනේ. ඒ වගේම ඔයා පුළුවන් තරම් ඉංග්‍රීසි අහුම්කම් දෙන්න. කොහොමද මේ ඉංග්‍රීසි අහුම්කම් දෙනවා කියන්නේ? ෆිල්ම්ස් බලන්න. ඒක හොඳයි. ඒ වගේම ඉංග්‍රීසි මියුසික් වලට අහුම්කම් දෙන්න. වැදගත්ම දේ තමයි පොඩ්කාස්ට් අහන්න. ඒක තමයි මම ගොඩක්ම රෙකමන්ඩ් කරන්නේ පොඩ්කාස්ට්. ඉංග්‍රීසි පොඩ්කාස්ට් ඔයාට Google එකේ ගිහිල්ලා සර්ච් කරපුවම ඇතිතරම් ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා. ඒවා ගොඩක් අහන්න. ඔයාට හොඳටම වේගෙන් ඉංග්‍රීසි කතා කරන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඔයා පොඩ්කාස්ට් අහන්න ඕනේ. Tips number 4. Practice English by yourself. තමන් විසින්ම ඉංග්‍රීසි කතා කිරීම පුරුදු වෙන්න. මේක තමයි මේකෙන් කියන්නේ. ගොඩක් දෙනෙක් කරන ලොකුම වැරද්ද තමයි ස්පෝකන් ක්ලාස් එකකට ගියා ඊට පස්සේ ගෙදර ආවා. ඒ ක්ලාස් එකේ කරපු දේවල් ගෙදරදී ප්‍රැක්ටිස් කරන්නේ නැහැ. මොකද්ද මම මේ ප්‍රැක්ටිස් කරන්න කියන්නේ මේ කතාව. ප්‍රැක්ටිස් කරන්න කියන්නේ ඔයා ඉගෙන ගත්ත දේවල් ගෙදරදී හයියෙන් කට ඇරලා කියන්නේ. කට ඇරලා කියපුවම තමයි ඔයාට ස්පෝකන් ඉංග්‍රීසි වල හොඳටම කතා කරන්න පුළුවන් වෙන්නේ. මොකද කට ඇරලා කියපුවාම ඔයාගේ කට වැඩ කරනවා, තොල් වැඩ කරනවා, ඔතකොට දිව වැඩ කරනවා. ඉංග්‍රීසි වලට අන්න ඒ විදිහට ඔයාගේ කට තොල් මෙන්න මේ කියන දේවල් ගාන්ට වැඩ කරනවා. කට ඇරලා කියපුවාම. ඉතින් ගොඩක් දෙනෙක් කරන්නේ නැති හින්දා තමයි මම මේක මගේ ක්ලාසස් වල අනිවාර්යයෙන්ම කරන්නේ.
ඉතින් ඔයාට හිතෙන්න පුළුවන් මම මේ විදිහට ගෙදරදී හයියෙන් කටැල්ල කිව්වොත් එහෙම මට ලැජ්ජාවක් ඇති වෙන්න පුළුවන් කියලා. මතක තියාගන්න. ඔයාගේ වැරදි අඩුපාඩු හොයන්න ගෙදර කවුරුත් එන්නේ නැහැ. Tips number 5. If you forget a word, use other words. මේකෙන් කියන්නේ ඔයාට වචනයක් අමතකයි නම් අනිත් වචන භාවිතා කරන්න කියන එක. ගොඩාම පොදු දෙයක් තමයි ඔයා මොකක් හරි දෙයක් කියාගෙන යද්දී ඔයා ඒ දේ කියාගෙන යන අතරතුරේදී ඔයා හිර වෙනවා. මේකට හේතුව තමයි ඔයා අතින් ඔයාට කියන්න ඕනි වචනයක් අමතක වෙනවා. අන්න ඒ වෙලාවට ඔයා මොකද කරන්න ඕනි? අනිවාර්යයෙන්ම නිර්මාණශීලී වෙන්න. කොහොමද එහෙම කරන්නේ? උදාහරණයක් විදිහට ඔයා මොකක් හරි රෙසිපි එකක් කාට හරි විස්තර කරලා දෙනවා ඉංග්‍රීසි වලින්. විස්තර කරගෙන යනකොට ඔයාට ඒ රෙසිපි එකේ තියෙන මොකක් හරි එක ඉන්ග්‍රීඩියන්ට්ස් එක නමක් අමතක වෙනවා. උදාහරණයක් විදිහට දැන් ඕන නම අමතකයි ඔයා අතින්. ඔයා කරනවා ඒක විස්තර කරනවා. කොහොමද විස්තර කරන්නේ? It's red like a ball. When you cut it, you cry. අන්න මේ විදිහට. එතකොට අනිත් පුද්ගලයා ඔයාට උදව් කරනවා ඔයාට අමතක වෙච්ච වචනේ මොකද්ද කියලා. එයා කියනවා it's an onion කියලා. ඒ හින්දා ඔයාට කියන්න ඕනි වචනේ ඔයා නොදැන හිටියොත් ඔයාට අමතක වුණොත් ඔයාට පුළුවන් ඊට අදාළ වෙනත් වචන දාලා ඔයාට කියන්න ඕනි දේ සාර්ථකව අනිත් පුද්ගලයාත් එක්ක සංනිවේදනය කරගන්න. Tips number 6. Practice thinking in English. ඒ කියන්නේ ඉංග්‍රීසියෙන් හිතන්න පුරුදු වෙන්න. ඔයා මොකක් හරි ඔයාට ඉංග්‍රීසියෙන් කියන්න ඕන නම් ඔයා ඉස්සරම ඔයාට කියන්න ඕනි අදහස සිංහලෙන් හිතනවා. ඊට පස්සේ සිංහලෙන් හිතලා ඒක ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරනවද ඔයා තාමත්. ඒ දේ ඔයා කරන්න එපා. මේක නවත්තන්න. ඔයා කරන්න ඕනි ඔයාට හිතන දේ ටක් ගාලා ඉංග්‍රීසි වලට එන විදිහට හදාගන්න. මේක ඇත්තටම ඔයා අර මං කිව්වා වගේ සිංහලෙන් හිතලා ඊට පස්සේ ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරනවා නම් ගොඩක්ම වෙලත් යනවා සහ වට යමක් එනවා කටින්. ඒ වුණාට අර ඉංග්‍රීසි විදිහට ගලාගෙන යන්නේ නැහැ. ඔයා පුරුදු කරන්න ඔයාට හිතන දේ ඉංග්‍රීසි වලින් කියවෙන්න. මේක ඇත්තටම පොඩි වැඩක්. ඔයා ඇවිදිද්දි සහ ඔයා බස් එකේ යද්දි හිතන්න. ඔයාට ඇහෙන දේ, ඔයා දකින දේ, ඔයාට හිතන දේ ඉංග්‍රීසි වලට ඔයා පරිවර්තනය කරගන්න. ඒ කියන්නේ පරිවර්තනය කරන්න කියන්නේ ඔයාට හිතන දේ කෙලින්ම ඉංග්‍රීසි වලට එන්න ඕනේ. සිංහලෙන් හිතලා ඉංග්‍රීසි වලට පරිවර්තනය කරන්න එපා. කෙලින්ම එන්න ඕනේ ඉංග්‍රීසි වලට. ඉතින් ඔයා අද ඉඳලා මේ ඉංග්‍රීසියෙන් හිතන එක ප්‍රැක්ටිස් කරගන්න. එහෙම කරොත් ඔයාට වේගෙන් ඉංග්‍රීසි චතුර විදියට කතා කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා සහ ඔයාට හොඳට චතුර විදිහට ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕන නම් මෙන්න මේ ටිප්ස් 6 ඔයා ගෙදරදී ප්‍රැක්ටිස් කරගන්න. ඔයා හොඳට ඔළුවට දාගන්න මේ දේවල් කරන්න. ඉතින් මම හිතනවා ඔයාලා මේ දේ කරයි කියලා. ඉතින් වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, මාක් හරි තියනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඔයා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. සහ ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක ඒකේ all කියන එක press කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු හැමෝටම සුබ දවසක්.